ಫೆನ್ನಹುರಿಹಾ ಕುಲತಕುನ್ನಲ ಮಂಜರೆಮ್ಮೆ ಹಮ ಬಲಾ ದೆಂ ಹಿಂಗಾ ಹುರಿಹಾ ಕುದಿಂಬೆಸ್ ಕುಲತಕುಗೆ ನಂಬುಣಲಮಾ. अस्सलाम अलैकुम. අඩුගඩුගේ නම අතීක්. අඩුගඩු මෙයද කියා දැන් මෙවරනේ සයන්ස් එක්ස්පෙරිමන්ට්. මේ එක්ස්පෙරිමන්ට් එක නම ඩාන්සිං රේසින්ස්. පුඩතම රේසින් නගානේ. ත රේසින් නගානේ. ලානේ ස්ප්‍රයිට් ෆුඩියා. දැන් ඇති බඩුවේ නැති අඩියක් දානේ. අඩියක් දානේ. දැන් स्प्राइट का हुडे बबल्स ता रेजिन ना थवेमा एथि मच्चा उफुलालाने දැන් මච්චා කොස්සා බබල්ස් තා බර්ස්ට් වේ මණකා ඇති තිරියක් දානේ තිරිය කොස්සා අනකා स्प्राइट का होड़े बबल्स ता थवेमा रेजिन का एथे मच्चा उफुलालाने तेता कला खायडन